සුබ දවසක් හැමෝටම. ඉතින් අද මම කතා කරන්නේ ප්‍රෝග්‍රෑමින් ගැන. මේ IT field එකේ තියෙන තවත් එක වැදගත් ජොබ් ෆීල්ඩ් එකක් තියෙන ගොඩක් වැදගත් වෙන දෙයක් ප්‍රෝග්‍රෑමින්. ඉතින් මේ ප්‍රෝග්‍රෑමින් කරද්දී ඇත්තටම එක එක රටවල් වලට එක එක විදිහට ඒක බලපානවා. එක එක රටවල් වල ගොඩක් කම්පැනිස් යූස් කරන ප්‍රෝග්‍රෑමින් කරන විදි තියෙනවා. ඉතින් ගොඩක් වෙලාවට මේ ප්‍රෝග්‍රෑමින් වල තියෙනවා ඉම්පරේටිව්, ඩික්ලරේටිව්, double OP and functional. ඒ වගේ හතරක් තියෙනවා. ඉදිරියට තව වෙනස් වෙන්නත් පුළුවන්. මේවා වෙනස් වෙන්නේ අපි මේ ප්‍රෝග්‍රෑමින් කරන්න යූස් කරන ටෙක්නොලොජි එක මොකද්ද කියන එක අනුව. ඒ කියන්නේ යූස් කරන්නේ මොනවද කියන එක අනුව. දැන් අපි C language එක ගත්තොත් ඒකෙදි අපි යූස් කරන දේවල් වෙනස්, සින්ටැක්සස් වෙනස්. එතකොට අපි Python වගේ ලැන්ග්වේජ් එකක් ගත්තොත් ඒක වෙනස්. එතකොට C sharp, Java ඒ වගේ ලැන්ග්වේජස් ගත්තාම ඒ වගේ ගොඩක් වෙනස් දේවල් තියෙනවා යූස් කරන. එතකොට අපි දැන් ගොඩාක් වෙලාවට අපේ යුනිවර්සිටි වල එතකොට එක එක කම්පියුටර් ප්‍රෝග්‍රෑම්ස් වල යූස් කරන්නේ double OP කියන කන්සෙප්ට් එක, double OP programming තමයි ගොඩක් වෙලාවට. සහ ෆන්ක්ෂනල් ප්‍රෝග්‍රෑමින් යූස් වෙනවා JavaScript වගේ ලැන්ග්වේජස් යූස් වෙද්දි. එතකොට මේ JavaScript කියන ලැන්ග්වේජ් එකත් ඉතාමත් වැදගත් ලැන්ග්වේජ් එකක්. JavaScript වල ගොඩක් වෙලාවට අපි ගොඩක් වෙලාවට කියන්නේ JavaScript වල මේ ෆන්ක්ෂන්ස් මත තමා මේ ලැන්ග්වේජ් එක මේ ප්‍රෝග්‍රෑමින් කරද්දි මේක ගොඩ නැගෙන්නේ. එතකොට double OP concepts වල ඇත්තටම classes and objects වල තමා මේ ප්‍රෝග්‍රෑමින් එක ගොඩ නැගෙන්නේ. ඔබ්ජෙක්ට්ස් තමා double OP concept එකක, ඒ කියන්නේ object oriented programming වල බේසික් බිල්ඩින් බ්ලොක් එක. ඒ කියන්නේ ඔබ්ජෙක්ට්ස් මත තමා ඉතුරු ප්‍රෝග්‍රෑමින් ටික, ප්‍රෝග්‍රෑමින් එක ගොඩ නැගෙන්නේ. ඉතින් අපි.